ආයුබෝවන් හැම දෙනාටම පින්බර සුන්දර දවසක් ප්‍රාර්ථනා කරනවා. මේ චැනල් එක හරහා අපගේ ආධ්‍යාත්මික ගමන් මඟ පිළිබඳව ඔබට විස්තර කරන්නත්, ඒ වගේම ඒ ආධ්‍යාත්මික ගමන් මඟ තුළ අප විසින් ජීවිතයට ලං කරගත්ත ධාර්මික කරුණු කාරණා, ඒ වගේම අප හදවතේ ගැඹුරින් භක්ති ආදරයෙන් තැන්පත් කරගත් තථාගත ශ්‍රී සද්ධර්මය ඔබ වෙත අරගෙන එන්න මේ චැනල් එක හරහා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි මේ ධර්ම මාර්ගය තුළ ලබාපු අත්දැකීම් සමග අප ඇසුරු කළ බුද්ධ ශාසනයේ පින්වත් ස්වාමින් වහන්සේලාගේ ධර්ම දේශනා, අවවාද, අනුශාසනා සහ බුද්ධ ශාසනය තුළ අප සම්බන්ධ වෙලා ඒ වගේම ශාසනය තුළ සිදු කළ අපේ කාලයේ සිදු කළ සුවිශේෂී ඒ පුණ්‍ය කටයුතු පිළිබඳවත් ඔබට මේ හරහා අපි තොරතුරු අරගෙන ඇවිල්ලා ඔබගේ ශ්‍රද්ධාව ඒ වගේම ධර්ම අවබෝධය දහම් මැස විවර කර දෙන්න ශ්‍රද්ධාව කුළු ගන්වා දහම් මැස විවර කර දෙන්න මේ විමුත් නිවන් මඟ, විමුක්තිය නිර්වාණ මාර්ගය නැත්නම් path to නිබ්බාන මේ නාලිකාව හරහා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. සියලුම සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලාගේ රැකවරණයත් ඔබ සියලු දෙනා සමග වේවායි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් බොහොම ස්තුතියි.